අයිබන් කියලා යාළුවෝ පිළිගන්නවා. මිලිය පොඩිස්ටින් තියෙන තවත් වීඩියෝ තමයි. තියන්නේ අද වීඩියෝ එක කතා කරන්න යන්නේ Adobe Photoshop tutorial එකේ part 10 එක. ඉතින් ඒකදී අපි කතා කරන්න යන්නේ 3D අකුරු type කරන්නේ කොහොමද කියලා. ඒ වගේම ඒකට gradient color එක add කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මේකට use කරන්නේ emboss and bevel කියන එක. ඉතින් අපි වීඩියෝ එකටම ගිහිල්ලා කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒකෙන් ඉදිරියට දාන වීඩියෝ වල ළඟටම ඉන්න ඕනේ නම් bell icon එක click කරන්න. අපි යමු වීඩියෝ එකට. තියාලනේ මම සුපුරුදු පරිදි මේ විදිහට Photoshop open කරගෙන new document එක open කරගන්න මෙතනින්. මම කලින් open කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම කලින්ක close කරගන්නවා. ඉතින් මම ඉස්සෙල්ලාම මේකේ type කරන්න කලින් මෙන්න එතන තියෙනවා තුන්වෙනියට option එක. අන්න එතන එකෙන් gradient එකක් දෙනවා මේ විදිහට. ඉතින් මම මෙතෙන්ට කහ දීලා මෙන්න එතන එකක් තෝරගන්නවා මේ විදිහට. ඉතින් මම මෙතන මේ කහ පාට වෙනුවට ලා කහ වගේ දාගන්නවා. එන්න මේ ගානට එන්න. ඉතින් මෙතන ඕක ප්‍රෙස් කරලා මෙතන ලයිනර් වෙනුවට රේඩියල් දෙන්න ඕනි. ඉතින් ස්කේල් එක ඉතින් මම මේක තව පොඩ්ඩක් කහ පාට අඩු කරගන්නවා මේ ගානට. ඉතින් ඔයගොල්ලෝ කැමති කලර් එක මෙතෙන් දාගන්න. ඉතින් ඊළඟට තමයි මම මෙන්න මෙතනින් ටෝනින් එක මේ විදිහට ටැග් කරගන්න. හරි. ඉතින් මම මෙතන මේ විදිහට මේක සෙන්ටර් කරගෙන තව පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඉතින් අපි මේකට දාන්න යන්නේ gradient එක ගන්න. ඉතින් මම මෙතන මෙන්න මේ layer එක උඩ double click කරනවා. එතකොට මෙන්න මේ වගේ layer style කියලා වෙනම window එක open වෙනවා. ඉතින් මේ window එකේ ඔයගොල්ලන්ට මෙන්න මේ යට හරිය බලා ගන්න ඕලා. යට ඉඳන් හතරට තියෙන්නේ gradient කියලා. ඉතින් මම මෙන්න එතන කලින් දීපු gradient color එකක් තියෙනවා. ඉතින් මම මේක ඒ විදිහටම තියාගෙන okay press කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න එතන ඉස්සෙල්ලාම තියෙන 0. එතකොට මෙන්න මේ විදිහට එක පැත්තකට විතරයි වැටෙන්නේ. කියන්නේ මේ පැත්ත සුදු පාට මේ පැත්ත කහ පාට වෙන්නේ. ඉතින් අපිට ඕනේ මේකේ යට ටික කහ පාටලා උඩ ටික සුදු පාට වෙන්න නම් මෙතන gradient වල 90 දෙන්න.
ඉතින් මම ඊළඟට මෙතන bevel and emboss කියලා තියෙනවා. අන්න එක දෙන්න. දෙවෙනි යට තියෙන ඔප්ෂන් එක. sorry තුන්වෙනියට. ඉතින් ඒකෙදි ඔයගොල්ලන්ට මෙන්න එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදියට. ඉතින් මම කලින් එක දීලා තියෙන හින්දා මේ විදියට පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලෝ ගමන් 50ක් දෙන්න. ඉතින් 50ක් දෙන්න. 50 65ක් දෙන්න. හරි. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් අපේ අකුරු 3D ගතිය ඇවිල්ලා තියෙන්නේ දැන්. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් තව මෙතන stroke outer glow දීලා ඒ වගේ දෙන්න පුළුවන්. ඉන්දියට ඔයගොල්ලන්ට මෙන්න මේ බලා ගන්න පුළුවන් වෙනස. ඉතින් මම ඊළඟට කරන්න මේකේ අපේ පාට දෙකයිනේ දැන් මේ gradient එකට. ඉතින් මම ඊළඟට කරන්නේ මේකේ කලර් 3ක් වගේ දෙනවා. ඉතින් අපි මේකේ දැන් මෙතන කහ පාට දීලා තින්නේ. මම ඒක රතු කරගන්නවා. ඊට පස්සේ මේක මම 25ට දෙනවා. 25ට තියලා මම රතු පාට එක්කන් කහ පාට මේ පාට දෙන්න. ඉතින් ඊළඟට ආයෙ මම 50න් ආයෙ දාගන්නවා. ඉතින් මේ වලට තමයි අපි කලර් එක දෙන්න ඕනි. මම ඒක කොළ පාට දෙනවා. ඉතින් ආයෙ මම 75 එකක් දෙනවා. ඒක නිල් පාට දෙන්න. මේක මම දෙන්නේ නිල් පාට. මම මේක නිල් පාට දීලා මේක කොළ පාට දෙනවා. ඉතින් මේක පහ පාට දීලා එක තැඹිලි වගේ දෙනවා. මේ විදිහට. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම ඊළඟට මේක අංශක 90 බිඳුව කරනවා. ඒකට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් gradient scale එක මේ විදිහට scale එක වැඩි කරලා කලර් ගන්නට හදා ගන්න පුළුවන්. එතන මෙන්නේ
රිවර්ස් කියන පික් එක දාපුවා අනිත් පැත්ත හැරෙනවා. මේක මෙන්න මේ විදිහට දෙන්න පුළුවන්. මේක දෙන්න පුළුවන්. ඒ ඔයගොල්ලන්ට මෙතෙන්ට වෙන කලර්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ gradient tool එක open කරලා දිද්දි මෙන්න මේ විදිහට mouse එකෙන් අරගෙන ගියාම මේ gradient එක මෙහෙට යවන්න පුළුවන්. මේ විදිහට තියාලනේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට හදාගන්න. 3D අකුරු ටයිප් කරලා මෙන්න මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් ෆොන්ට් වෙනස් කරන්න පුළුවන්. ඕනි ෆොන්ට් එකකට වැඩ. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ ටයිප් අකුරු ටයිප් කරද්දී ඒවලට 3D අකුරු ටයිප් කරන්නේ 3D කරන්නේ කොහොමද? ඒ වගේම පාට gradient එකක් දාගන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල් තමයි. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. සුබ දවසක් කියලා කියනවා.